යාළුවනේ මගේ SL Cookery YouTube channel එකට ඔයාලා ආදරෙන් පිළිගන්නවා. මම අද ගෙනාවේ රයිස් රෙසිපියක්. බබාලටත් කන්න දෙන්න පුළුවන් වසවිස වලින් තොර රයිස් රෙසිපියක්. මුලින්ම හාල් හෝදලා හොඳට ලිපේ තියා ගන්නවා. ඊට පස්සේ එළවලු ටික හොඳට සෝදලා කපා ගන්නවා. කපාගෙන සොසේජස් කෑලි හීනට කපා ගන්නවා. කපාගෙන චාච්චයක් ලිපේ තියලා තෙල් ටික දාලා එළවලු ටිකයි ලුණු කෑලි මිරිස් බිත්තර අවශ්‍ය ප්‍රමාණයට දාගෙන කවලම් කරගන්නවා. ඊට පස්සේ බත් ටික දාගන්නවා. දාගෙන කවලම් කරගන්නවා. මද ගින්නේ තැඹුණාට පස්සේ බා ගන්නවා. මම අද වැඩි දෙයක් කියන්න යන්නේ නෑ. කඩවල් වල තියෙන වසවිස වලින් දාපු රයිස් වලට වඩා බබාලාට තමන් ගෙදර හදලා දෙන රයිස් කන්න දෙන එක වඩා සුදුසු. ඔයාලා මගේ මේ රෙසිපි එක බලලා.